සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමෝටම. අදත් මං ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ LG power board. LG wire 12 power board එක. ගොඩක් අය මගෙන් ඉල්ලා තිබුණා LG power board වර්ග කීපයක්ම. දැන් මේක මගේ ගාව දැන්ට ස්ටොක් තියෙනවා ගොඩක්. ඔයාලට ඕන තරම් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේවා වෙළඳ පොලේ ඔයාලා දැන් කඩෙන් ගන්න ගියොත් මේවා නම් මේ බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි. ගොඩක් කට්ටිය බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණනවා. නමුත් මේවා බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි. මම නම් මේ ඇත්තම කියලා තමයි දෙන්නේ. මේවා යූස් බෝඩ්. ඒ කියන්නේ ඩිස්ප්ලේ ඩැමේජ් වෙච්ච ටීවී වලින් ගලවපු ඒවා. ඉතින් මේවා සාමාන්‍යයෙන් මේ බ්‍රෑන්ඩ් නිව් තත්ත්වෙම තියෙනවා. ඉතින් මේවා ඔයාලට මිලදී ගන්න අවශ්‍ය නම් මේවා වෙළඳ පොලේ සාමාන්‍යයෙන් රුපියල් 6000කට වගේ තමයි විකිණෙන්නේ. නමුත් ඉතින් මම මේවා ඔයාලට දෙන්නේ රුපියල් 1000ට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. වයර් 12 පවර් සප්ලයි එක ගොඩක් අය මට කතා කරලා ඉල්ලා තිබුණා මේවා. ඔයාලට මගේ පල්ලෙහා මම WhatsApp නම්බරේ දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාලා ඉල්ලන්න ඔයාලට කූරියර් සර්විස් එකක් හරහා ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ බෞද්ධ එකෙන් පාස් වෙන එකේ ඉඳලා වීඩියෝ විශාල ප්‍රමාණයක් තියෙනවා TV repair ගැන. ඒවා බලලා ඔයාලට ඔයාලගේ දැනුම වැඩි කරගන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය මොන හරි LED TV වල බෝඩ් එහෙම අවශ්‍ය නම් මට කතා කරලා ඉල්ලන්න තිබුණොත් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. හොඳයි යාළුවනේ, අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ LG power board එක. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලන්න. මේක රුපියල් 1000ට ඔයාලට මිලදී ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, අදට මං එහෙනම් සමුගන්නවා. තව වීඩියෝ එකකදී හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.